සාධු නාදයක් පවත්වමු. සාධු සාධු සාධු. නමස්කාරය කියන පන්සල. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි। දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සාධු සාධු සාධු. ගෞරවනීය අපේ හාමුදුරුවන් වහන්සේගෙන් අවසරයි. කාරුණික ගුණ බර පින්වතුනි, උදාර මාහැඟි පින්කමක් සිද්ධ කරන මොහොත එතමයි මරණය පෙනි පෙනී ඉද්දී ඒ ජීවිත දානයේ ලැබුණු ගවයන් බේරාගෙන ඒ ගවයන් සාදා ගැනීම සඳහා අවශ්‍ය අයට පරිත්‍යාග කරන මේ මොහොත තුළ බොහෝ අභය දානමය මහ පින්කමක් සිද්ධ කරන්නේ ඒ ජීවිතයක් අයදින සත්වයෙක් වෙනුවෙන් ජීවිතය ලබා දෙමින් මරණයෙන් ගලවාගෙන මාහැඟි පින්කමක් සිද්ධ කරන මොහොත ඒ සියලු සත්වයෝ මරණයට බය බව බුදුරජාණන් වහන්සේ පවා දේශනා කළ. ඉතින් එහෙම තියෙනකොටත් ඔබ විශාල මුදලක් ව්‍යය පැහැදම් කරලා මේ දානමය පින්කම අද දවසේ ගවයන් තිදෙනෙකුට ජීවිත දානය ලබා දීමේ මහා පින්කම සිද්ධ කරන්නට යෙදෙන පූර්ණ මූල්‍ය දායකත්වය දරන්නේ ගිවන්ත ප්‍රසංගද සිල්වා ඒ සහෝදරයා. ඒ සංවිධානය කරන අපේ ප්‍රසාද් ලොකු බාලසූරිය මහත්මයා සංවිධානය කරලා සෙත් ප්‍රාර්ථනා කරන්න බලාපොරොත්තු වෙනවා ගිවන්ත ප්‍රසංගද සිල්වා මිතුරාට, ශිරානිද සිල්වා මෑණියන්, මහින්ද සිල්වා පියාණන්ට, යෝමේන්ද්‍රාද සිල්වා ඒ සහෝදරිය, ජෙහාන් ජෙෆ්‍රි මස්සිනා, ඒ වගේම අරුණි පෙරේරා පුංචි අම්මා, නන්දාවතී මහත්මිය ඇතුළු ඒ හැම දෙනාටම ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදය බලාපොරොත්තු වෙමින් විශේෂ ප්‍රාර්ථනා කරන ශාන්ත ලොකුගේ සහෝදරියගේ සියලු ග්‍රහාපල උපද්‍රව නවග්‍රහ දෝෂාන්ධකාර දුරු වෙන්නට කියන කරුණාබර හැඟීමෙන් යුක්තව මේ පින්කම සිද්ධ කරන්නට, ඒ වගේම මිය පරලොව ගිය සියලු ඥාති වර්ගයාට පින් දෙන්නට ගර්ලි හැරියට් තිලකරත්න ආච්චි අම්මා, ජී.පී. බන්දුපාල සීයා, භද්‍රා දමයන්ති බන්දුපාල මල්ලවාරච්චි පුංචි අම්මා, ග්‍රේෂන් මහින්ද පෙරේරා බාප්පා, සිරිදියස් ද සිල්වා සීයා, කරුණාවති මෙන්ඩිස් ආච්චි අම්මා ඇතුළු කොට ගත්. ඒ වගේ පවුලේ ඒ ජීවත්ව මිය ගිය ඔස්කාර් එමි ඩිනා ලේඩි රෝසි නංගි බබාන් ෆියෝනා ලොකු බින්ගා පොඩි බින්ගා ආදි වශයෙන් ඒ නිවසේ සුරතල සුනඛයන් පූසන් ආදී හැම දෙනාටමත් පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙන මේ මොහොත තුළ ඔබ උතුම් අභය දානමය මහ පින්කමක් සිද්ධ කරගෙන ලබාගත් කුසල ශක්තිය ලෝකපාලක ශාසන භාරධාරී සියලු දෙවියන්ට අනුමෝදන් කරමු. අනුමෝදන් වේවා දෙවියෝ උතුම් නිවනින් සැනසෙත්වා කියලා සාදු කියමු. ඒ වගේම ඔබ හැම දෙනාම නමින් නම් සඳහන් කළ මියගිය සියලු ඥාතීන්ට උතුම් නිවන් අවබෝධය පිණිසත් මේ පින හේතු වාසනා වේවා කියලා සාදු කියමු. ඔබ හැම දෙනාටම උතුම් අභය දානමය මහ පින්කමෙන් ලබාගත් කුසල ශක්තිය මහානුභාව බලයෙන් දළදා හාමුදුරුවන්ගේ විජයශ්‍රී ජයසිරි මහා බෝධීන් වහන්සේගේ ආශිර්වාද බලයෙන් මේ මූල්‍ය දායකත්වයේ දරන ගිවන්ත ප්‍රසංග සිල්වා මහත්මයා ප්‍රධාන මේ සංවිධානය කළ හැම දෙනාටම සම්බන්ධ හැම දෙනාටම නම් සඳහන් කළ හැම දෙනාටම මෙලොව ජීවිත තිබෙන අපල උපද්‍රව නවග්‍රහ දෝෂාන්ධකාර. ඇස්වා කටවා හෝවා වෙත්නම් මේ සියල්ල දුරු වේවා. හැම දෙනාටම නිදුක් බව නිරෝගී බව දීර්ඝායුෂ ලැබේවා. කරන ප්‍රාර්ථනාවන් ඉෂ්ට එලෙසම ඉෂ්ට සිද්ධ වේවා. අවසර නිවන් අවබෝධ වේවා කියලා සාදු කියලා වන්දනා කරගනිමු. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා ආයු වණ්ණෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පatti මේවත අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිජ්ඡතු.